ලස්සන මල් ගොඩක් අතරේ ඔබට හොඳ ආර්ථික ශක්තියකුත් ලබා ගන්න පුළුවන්. ඒක කලාවක් විදියට ඔබ දැනුවත් වෙලා හදාරලා ආදරෙන් මේ වගාව කරොත්. අපි ඉදිරියේදී සූදානම් වෙන ඕකිඩ් වගාව සම්බන්ධයෙන් ඔබට විද්‍යානුකූල දැනුම චම්පිකා මහත්මියත් එක්ක එකතු වෙලා ලබා දෙන්න. දැන් සූදානම් වෙන්නේ තවත් සුවිශේෂී වූ නිර්මාණයක් කරගන්න ඔබට අත්ලක් සපයන බදා දාන ඔබ සෙවණි. ලස්සන නිර්මාණ හුඟක් තියෙනවා. ලස්සන පර්ස් එකක් හම්බුණා. මේ පර්ස් එක ඇත්තටම අපේම කෙනෙක් නිර්මාණය කරපු පර්ස් එකක්. හැබැයි මේ මුදල් පසුම්බියකට එහා ගිහිල්ලා බොහෝ නිර්මාණ තියෙනවා. ඔබට දකින්න පුළුවන් වේවි. මේ නිර්මාණ පිළිබඳව කතා බහ කරන්නේ මේ නිර්මාණවල හිමිකාරණිය අපි එකතු කරගත්ත තමාරා සමරනායක ප්‍රවීණ අත්කම් නිර්මාණ ශිල්පිනියක් විදිහට. අයිබෝවන්. අයිබෝවන්. ලස්සන නිර්මාණ ගොඩක් තියෙනවා. මේ නිර්මාණ අනිත් නිර්මාණවලට වැඩිය විශේෂ වෙන්නේ ඇයි කියලායි මම ඔබෙන් මුලින්ම අහන්නේ. මේ නිර්මාණේ බලන ගමන්. ඔව්. එතනදී අපිට සාමාන්‍යයෙන් සිතාරා වෙළඳපළේ අපිට ගන්න බෑනේ ওই වගේ නිර්මාණයක්. ඔව්. අපිට වෙනත් රෙක්සින්, රෙදි, හෑන්ඩ් බෑග්ස් එහෙම තියෙනවා. අනිත් එක තමයි අපි ඇඳුමට සරිලන විදිහට අපිට මේ යොදා ගන්න පුළුවන්. ඒත් එක්කම ස්වයං රැකියාවක් සඳහා ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඔව්. දැන් ඇඳුමට සරිලන විදිහට නම් ඇත්තටම මගේ ඇඳුමට සරිලන විදිහටත් බෑග් එකක් තියෙනවා. දැන් මේ බෑග් එකත් ලස්සනයි. ඇඳුමට ගැළපෙන විදිහටම ඔබට හෑන්ඩ් බෑග් එකක් පාවිච්චි කරන්න ඕන නම් ඔන්න ඉතින් මේවා තමයි නිර්මාණ. මේ නිර්මාණ කරන්න අපි ඔබට කියලා දෙන්න සූදානම් වෙන්න ඉන්නේ අද මූලික වටේ හඳුන්වා දීමක් සමගින්. කෙටි විරාමයක් අරගෙන ඉක්මනින් අපි එනවා ඔබත් පොතයි පෑනයි ලං කරගෙන ඉන්න මේ විරාමයෙන් පස්සේ. නැවතත් විරාමයෙන් පසුව ඔබ බදාදා නුගසෙවන සමගින්. කෙනෙකුට උදව්වක් කරන්න පුළුවන් නම් ඒක ජීවිතේ ඇත්තටම අපි මග හරින්න අවශ්‍ය නැති අවස්ථාවක්. අපි මේ මාධ්‍යයෙන් කරන්නේ ඔබේ ජීවිතය යහපත් කරන්න ඔබට හොඳ උදව්වක් අත්ඇලක්. හැබැයි ජීවිතේ අපිට කෙනෙකුගේ ජීවිතය වේර ගන්න පුළුවන් විදිහේ උදව්වක් කරන්න ලැබෙන අවස්ථා අපේ රටේ විතරක් නෙවෙයි ලෝකෙත් ඕන තරම් තියෙනවා. අපි කරන්න පුළුවන් අපේ සීමාව තුළදීනේ. ඉතින් අපේ රටේ දරුවෙකුගේ ජීවිත අවදානමක් වළක්වා ගන්න ඔබ දෙන පුංචි පරිත්‍යාගය ඒ දෙමව්පියන්ට මහ මෙරක් වගේ වටිනවා. ඒක නිසා මේ කාලේ හැටියට අපි ජීවිතේදී කරන්න පුළුවන් හොඳම දේ තමයි තව කෙනෙකුගේ ජීවිතයට අත්දැකලක් වෙන එක. සෙව්මිනි මලීෂා අනුරාධපුර නොච්චියාගම් ප්‍රදේශයේ ජීවත් වෙන නියුන් දරුවන්ගෙන් එක්කෙනෙක්. ඇය 8 වසරේ තමයි පාසල් අධ්‍යාපනය ලබන්නේ. නමුත් ඇය ලියුකේමියා රෝගියෙක් බවට පත් වෙලා තියෙනවා මේ වන විට. ටිකක් අසාධ්‍ය තත්ත්වයෙන් ඉන්නේ කියලා තමයි වාර්තා වෙන්නේ. ඉතින් අපිට ලැබුණු ඉල්ලීමක් නිසා සෙව්මිනි මලීෂා වෙනුවෙන් අපි ඔබට ආයාචනයක් කරනවා. ඔබ මේ දකින ගිනුම් අංකයට ඔබේ ශක්්‍යතාවය අනුව ඔබේ හැකියාව අනුව කීයක් හරි පරිත්‍යාග කරන්න පුළුවන් නම් ඇත්තටම ඔබේ දරුවා වෙනුවෙන් කරන දෙයක් කියලා හිතලා ඒ දෙමව්පියන්ට දිරි දෙන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. මෙන්න මේ දුරකථන අංකවලට කතා කරන්න ඔබට වැඩිතරතුරු දැනගන්න පුළුවන්. ඇයට දැනට පවතින තත්ත්වය නිසා අවශ්‍ය ප්‍රතිකර්ම වෙනුවෙන් වෛද්‍ය උපදේශය අනුව දෙමව්පියන්ට දැරිය නොහැකි විදිහේ මුදලක් වියදම් කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා අපි දවසකට කොයිතරම්නම් අනවශ්‍ය දේවල් වලට වියදම් කරනවද නේද? ඒ නිසා පහුගිය කාලේ ජීවිතවල අපි ලැබපු අත්දැකීම් ටිකක් අවශ්‍ය දේට විතරක් වියදම් කරලා හැමෝටම උදව් කරන්න අපි අපේ පුරුද්දක් එකතු කරගත්ත. ඒ පුරුද්ද මේ වගේ ලෝකයේ දකින්න බලාගෙන ඉන්න අනාගත මල් කැකුලකට දෙන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. මෙන්න මේ දුරකථන අංකයට කතා කරලා තොරතුරු දැනගන්න 07 62 92 584 එහෙමත් නැත්නම් 07 8 81 02 788. නැවතත් මම ඔබට ඒ ජංගම දුරකථන අංක මතක් කරන්නම්. 07 62 63 92 584 හෝ 07 8 81 02 788. අපිත් මෙහෙම ඉඳලා ඔබට ප්‍රාර්ථනා කරනවා සෙව්මිනි ඉක්මනින් ඔබට නිරෝගී සුවය ලැබේවා කියලා අපි විශ්වාස කරනවා. අපේ ආදරණීය ඉල්ලීමට ඔබෙන් ආදරණීය ප්‍රතිචාරයක් ඇයගේ ජීවිතය බේරගන්න ලැබේවි කියලා. එහෙමනම් අපි සූදානම් වෙනවා ඉක්මනින්ම අපේ අත්කම් නිර්මාණයට යන්න. අපි තමාරා මහත්මියත් එක්ක ඇගේ නිර්මාණ ගැන කතා බහ කරමින් හිටියේ. මීට හුඟක් කාලයකට ඉහතදී ඔබට මේ අත්දැකීම මේ නිර්මාණ පිළිබඳව දැනුමක් අත්දැකීමක් ලැබිලා තියෙනවා. දැන් අපි අලුතෙන් මේ නිර්මාණ කරන්නේ කොහොමද කියලාත් ඔබට ඉදිරි සතිවල සිට කියලා දෙන සූදානම් වෙනවා. විශේෂම නිර්මාණ නිසා අද අපි නිර්මාණ කීපයක් තියෙනවා බලලා ඔබව දැනුවත් කරන සූදානම් වෙන්නේ. ඔබට ඒ වෙනුවෙන් පෙර සූදානමක් ලබා දෙන්න මේ කාන්තා අත්බෑග් එක.
ඇත්තට මේ වගේ බෑග් එක නිර්මාණය කරන්නේ කොහොමද? දැන් මේ පබුල් වලින් තමයි සම්පූර්ණ මේ නිර්මාණය නිර්මාණය කළේ. සම්පූර්ණම නිර්මාණය කළා තියෙන්නේ. එතනදි සිතාරා මෙහිමයි අපිට වෙළඳපළේ ගන්න තියෙනවා තංගුස්. මෙන්න මේ ආකාරයට අපිට දෙන්නේ. එතකොට ඒ තංගුස් අපිට 40 45 50 55 ඒ අවිරින් තියෙනවා. අපි එතකොට චූටිම බීඩ් එකට අපි දැනගන්න ඕනේ තංගුස් එක 50 දැම්මොත් අපිට හරියනවා කියලා. ඒක බලන්න ඕනේ බීඩ් එකේ සිදුර. ඒ අනුව තමයි අපි අනිත් එක මෙතනදී ඔයාලට කියන්න කැමති අපිට වොෂ් කරගන්න පුළුවන් ඇලවීමක් කිසිම ආකාරයකින් වෙන්නේ නැහැ. තංගුස් එක පමණයි මේකෙදී අපි ගැට ක්‍රමයේ සහ ක්‍රොස් ක්‍රමයේ කියලා තියෙනවා. ඒ දෙකෙන් තමයි අපි සම්පූර්ණම මේවා කරන්නේ. මුලින්ම අපි 1/4 පටිය ගොතාගෙන ඒකෙන් තමයි සම්පූර්ණම අපි පර්ස් එක නිම වෙන්නේ. ඉතින් අපිට පොඩි දෙයක් තියෙන්නේ. ඒකෙන් තමයි අපි නිර්මාණය වැඩි දියුණු කරගන්නේ. දැන් ලස්සන හෑන්ඩ් බෑග් ගොඩක් තියෙන ඒවම් පෙන්වලා බෑ. කොයිතරම් නිර්මාණ කරන්න පුළුවන්ද කියලා ඔබට බලන්න අවස්ථාව ලබා දෙන මේ ටිෂු රඳවන්නේ. ඔව් ටිෂු රඳවන්නේ. ඔතනදී අපිට මෙහෙමත් පුළුවන් මේ සිතාර අපිට ටේබල් එකක් ලස්සනට arrange කරගන්න පුළුවන්. එතකොට ඒ බ්‍රවුන් ටේබල් එක නම් බ්‍රවුන් එකෙන් අපිට ටේබල් මැට්ස්, ටේබල් රණ, ටිෂු බොක්ස් එක ඔක්කොම අපිට arrange කරලා කරගන්න පුළුවන්. ඉතින් ඒකේ විශේෂත්වය යන්නේ එතනයි. ඔව්. ඒ විශේෂත්වයට ගාක් නිර්මාණ තියෙන අපිට වෙලාව තියෙන විදිහට අපි ඉක්මනින් ඒ නිර්මාණ පෙන්වමු. මේ හෙප්පුව. අලුත් හෙප්පුව. කොහොමද මේ නිර්මාණය ගැන කියනවනේ? මේ නිර්මාණය මේකෙදි අපිට ගණන් ක්‍රම තියෙනවා. මම ඉදිරියේදී කියලා දෙන්නම්. මෙතනදි තියෙනවා 1/5, 1/4 එහෙම. ඊට පස්සේ මෙතනදි මේ දිගටම අපි ගිහිල්ලා තියෙන්නේ තනිකර 1/4. කලස් මාරු කර කර යනවා. ඉතින් ඒ අයුරින් තමයි අපි සම්පූර්ණම හෙප්පුව. අපිට ගණන් ක්‍රමයක් තියෙනවා. මට හිතෙන ඕන හැඩයක තියෙන නිර්මාණයක් කරන්න පුළුවන්. ඕනම හැඩයක තියෙන නිර්මාණයක් අපිට කරගන්න පුළුවන්. දැන් මේ නිර්මාණ වලට අවශ්‍ය සංකල්පය කොහොමද කියලා අපි ඔබට කියලා දෙන්න සූදානම් වෙනවා ඉදිරියේදී. දැන් අපි දකිනවා වෙළඳපොළේදී මේ පබළු වර්ග ගත්තොත් විවිධ ප්‍රමාණයෙන් විවිධ හැඩයන් තියෙනවා. ඔව්. එතනදී අපි මේ විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ සිතාරා අපේ බීඩ් එක පබළුව ලොකු නම් අපි එතකොට ඒ බීඩ් එකේ සිදුර අණු අපි තංගුස් එක තෝරා ගන්න ඕනේ. අපි ලොකු පබළුවකට 50 වගේ තංගුස් එක යෙදුවොත් එතනදී අපි ශක්තිමත් භාවයක් නැති වෙනවා. ඔව්. අර තියෙන නිර්මාණ වලින් ඔක්කොම නිර්මාණ තියෙන්නේ මගේ ඇඳුමට ගැලපෙන රත්යේ සුදිත වැඩිපුර නිර්මාණ තියෙන්නේ. මේ මොකද්ද? මේක ඉතින් කාන්තාවන්ට අවශ්‍ය උපකරණයක් නේද? ඔව්. දැන් අපි ඇත්තටම සිතාර අපි කොණ්ඩකටු හැමතැනම සාමාන්‍යයෙන් එහෙමනේ ඉතින් අපිට කලබල වුණාම ඉතින් අපිට ඕක ඩ්‍රෙසින් ටේබල් එකේ තියලා අපිට හැම දෙයක්ම ස්ලයිඩ් ආයකටු ඔක්කොම අපිට ඕකේ රඳව ගන්න පුළුවන්. අපේ මේ ඩ්‍රෙසින් ටේබල් එකත් ලස්සන වෙනවා, රූම් එකත් ලස්සන වෙනවා. ඉතින් ඔයිට ලොකුවට හරිය අපිට කරගන්න පුළුවන්. ඒතකොට ලොකු පබළුව යොදා ගන්නවා. ඒ ප්‍රමාණයක් තීරණය කරගන්න ඕනේ කොහොමද? ඔය ක්‍රමෙමයි අපි පබළුව ලොකු වුණාම ලොකු වෙනවා. එච්චරයි. කිසිම ඕකේ ගැටලුවක් නැහැ. ඒක හදා ගන්නකොට අපි පපුලුව තමයි ගන්න එක තීරණය. ඔව් තීරණය කරන්න. නැත්නම් අර මෙෂර්මන්ට් වල තමයි අපි යන්න ඕනේ. එහෙම. දැන් ඒ නිර්මාණයෙන් පස්සේ තවත් ලස්සන නිර්මාණ තියෙනවා, මල් වාස් තියෙන. මේ වගේ සුවිශේෂී නිර්මාණ. දැන් මේ ඉන්නේ අලියෙක්. මේ නිර්මාණ ගැනත් අපි කතා කරමු තමර මහත්මිය. ඔව් එතනදී ඔක්කොම සම්පූර්ණයෙන්ම 1/4 යොදාගෙන කලස් මාරු කරගෙන තමයි අපි අලියා නිර්මාණ කරලා තියෙන්නේ. ඔතනදී අපිට චුට්ටක් ওই හොඬ වැලේ පොඩි පොඩි වෙනස් වීම් තියෙනවා. එච්චරයි. අනිත් ඔක්කොම සාමාන්‍යයෙන් ওই බීට් කලාව දන්න අය අපිට ගොතා ගන්න පුළුවන්. 1/4 තමයි මූලිකමම යන්නේ. ඒ කියන්නේ සිදු තංගුස් පට අරගෙන පබළු හතරක් යොදා ගන්න. එහෙම පටි ආකාරයෙන් තමයි අපි නිර්මාණය ගොඩ නගා ගන්නෙ. මට දැන් අහන්න හිතෙන්නේ මොනවද මේ නිර්මාණය කරන්න බැරි කියලා. හැම දෙයක්ම කරන්න පුළුවන් සිතාරා. ඒකයි ඉතින් ඒකේ තියෙන මේ වටිනාකම අපිට. ඔව්. දැන් මේ දවස්වල හරි වටිනා. මේ දවස්වල නෙමෙයි මම හිතන්නේ ජංගම දුරකථන භාවිතය කියන එක අපේ ජීවිතේ කොටසක් වගේනේ. යන තැන්වල ජංගම දුරකථන දාලා යනවා. ෆෝන් එක දවසකට 10-12 පාරක් වටන අයට හොඳ ක්‍රමයක්. ඕන අපිට බෙල්ට් එක දාගන්න පුළුවන් දිගට සිතාර. ඔව්. දැන් මේ නිර්මාණ අපි ඉක්මනින් බලමු. එක එක බලන ගම කතා කරමු. දැන් මේ වගේ නිර්මාණයක් කරන එක ටිකක් අලුතෙන්ම මේ නිර්මාණ වලට යොමු වෙන අයට ලේසි පහසුයිද? ඔව් පහසුයි. අමාරුවක් නෑ සිතාර. මූලික මෙතඩ් එක දැනගත්තාම අපිට මේ මෙතනදී විශේෂත්වයෙන් බලලත් කරගන්න පුළුවන්. මේ වගේ නිර්මාණ කරනවා නම් විශේෂයෙන්ම මේ ජංගම දුරකථන රඳවණියන් කරනවා නම් පාමින්න පබළු ප්‍රමාණය මගේ ප්‍රශ්නෙට ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. අපිට ඒ ප්‍රමාණයම ඒ පබළුම ඒ බීඩ් එකෙන්ද ඔයක අපිට තව ලොක් කරගන්න පුළුවන්. ওই බීඩ් එකෙන් අපිට ලොකු කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් බීඩ් එක ලොකු එක අරගෙන ලොකු කරගන්නත් අපිට පුළුවන්. 1/4 ප්‍රමාණය වැඩි කරන එකයි තියෙන්නේ සිතාර එතන. තව ලස්සන නිර්මාණ තියෙනවා. ඔහොම ඉන්න මම ඔබට පෙන්නන්නම්.
මේ නිර්මාණ දෙක සුවිශේෂී. මේ ටිකක් පබුළු ටිකක් වෙනස් නේ. මේ ක්‍රිස්ටල් කියන එකද? මේක ක්‍රිස්ටල් එක. දැන් ඒ දෙකට ඔතනදී ඔව් මෙතනදී මම අතෙන්දි ලයිනින් දාලා නැහැ සිතාර. මෙතනදී ලයිනින් එක දාලා තියෙනවා අපි. ෂිපර් එක දාලා ලයිනින් එක අල්ලලා තියෙනවා. ජංගදොරකුත් තියෙනවා. එතුමිය මේ ඔබට බලන්න පුළුවන් විදිහට දාලා තියෙන. මෙන්න මේක වැදගත් නේ. හොඳට ලයිනින් එකක් එකතු කරලා ලයිනින් එකක් දාලා තියෙන. ඔතන විශේෂත්වය සිතාර මම මේ පැත්තට ලයිනින් එක දැම්ම පින්ක් කලර් එකකින්. මේ පැත්තට දැම්ම වයිට්. ඒක අපිට අර විනිවිද බලන්න තියෙන. ඔව් ඔව් එතනදී පින්ක් කලර් එකක් ගෙන දුන්නා. මේ පින්ක් කලර් එක වැඩියෙන් පේනවා. පේනවා. මේ පැත්තට දාලා තියෙන සිදුවේ. ඔව් දැන් අපිට අර වගේ පර්ස් එකකෙදිත් එහෙමයි. අපිට ලයිනින් එක රෙඩ් කලර් එකකින් දැම්මොත් වෙනසක් වෙනවා. වයිට් එකකින් දැම්මොත් ඊට වැඩිය වෙනසක් වෙනවා. එහෙමයි. දැන් වර්ණ ගැලපීමේදී අනිත් නිර්මාණවලදී වර්ණ ගැලපීම පිළිබඳව ටිකක් අවධානය යොමු කරනවා. මේ කලාවේදීත් එහෙමද? ඔව් එහෙම වුණොත් හොඳයි. මොකද දැන් මේ වගේ බලන්නකෝ මේ සිතාර මේ බ්ලැක් වයිට් එක අපි දකින්න මේ ඔව් අපිට ඒ ඔව් ඒ වගේ අපිට මෙහෙමයි. ඉතින් ඩාර්ක් කලර්ස් ලුවිනස් පැත්තට ගියොත් අපිට අපේ නිර්මාණය නිර්මාණිස්මතු වෙන්නේ නැහැ නේ වර්ණ ඒතර. වෙන්නේ නැහැ. ඔව් ලයිට් කලර්ස් ගන්න තරමට අපිට පර්ස් එකක් වුණත් අපිට මේ අර වැඩිය වැදගත්කමක් පේනවා. මේ වගේ ලොකු නිර්මාණ කරන්න පුළුවන් නේ. මෙහෙම නිර්මාණයක් කරන්න මේ කලාව හොඳටම හදාරලා ඉන්න ඕනේද? මේ වගේ ලොකු නිර්මාණයක් කරන්න ඔබතුමිය වගේ වෙන්න ඕනේද? ඔව් අර ටිකක් ගැට ක්‍රමයේ හොඳට මේව කරන්න ඕනේ. ඕක තාම හදන ගමන් ආවේ. ඔකට බල්බ් එකකුත් එනවා සිතාර. හොඳයි. දැන් මේ වගේ නිර්මාණයකදී අපි සැලකිලිමත් වෙන්න ඕන කාරණා මොනවද? විශේෂයෙන් මේ කලාව හදාරන මුල් කාලයේ වුණත් මේ සැලකිලිමත් වෙන්න ඕනේ. විශේෂයෙන්ම ගැට ක්‍රමයේ. ගැට අපිට බුරුලට කෙරුණොත් අපේ නිර්මාණය ශක්තිමත් භාවයක් නැහැ. ඒ නිසා අපිට ප්‍රධානම දේ තමයි අපි ගැට ක්‍රමය තදේට මේව කරගන්න ඕනේ. ඒත් එක්කම ඉතින් මම නිතරම කියන එකක් තමයි වර්ණ සංකලනය. අනිත් එක තංගුස් ප්‍රමාණය අනුව අපි පබළු තෝරා ගන්නවා. මේ නිර්මාණවලට වෙළඳපොලේ ලොකු වටිනාකමක් දෙන්න පුළුවන් කියන කාරණේ ඔබට මේ අපේ රූපරාමු දැක්කට පස්සේ දැනෙනවා. හැබැයි මේ නිර්මාණ කරලා ඔබට මේක ව්‍යාපාරයක් විදිහට කරනවා නම් කොයිතරම්නම් දේවල් අපි අවධානයක් ලෙසේ යොමු කරන්න අවශ්‍ය වෙනවද? මේක හැදෑරීම වැදගත්. වැදගත්. ඔව් හැදෑරීම වැදගත් වෙනවා. අනිත් එක නීට්නස් භාවය තියෙන. නිමාව. ඔව් නිමාව තියෙන්න ඕනේ. අපිට වෙළඳපළට මෙහිමයි සිතාර අපි වෙළඳපළ අපි ළඟට එන්නේ නැහැ. අපි වෙළඳපළ ළඟට අපි ආ යුතුයි. අපි හොයාගෙන යන්න ඕනේ. යන්න ඕනේ. ඔව් ඒතනදී අපි නිමාව ඇත්තටම ප්‍රොසස් එකක් දිනවන නිකන් දීලා වැඩක් නැහැ අපිට. ලස්සන්ට පැක් කරලා අන්න ඒ ටික තමයි අපිට වැදගත් වෙන්න ඕනේ. අනේ ඒවා ඔබේ නිර්මාණශීලී හැකියාව එකතු කරලා කරගන්න දේවල්. මොකද මේ කලාව ඕනම කලාවක් ඔබට හදාරන්න පුළුවන්. විශේෂයෙන්ම හදාරනු නම් අපේ රටේ අයට හොඳම අවස්ථාව තමයි අපේ නුගසෙවන. ඉතින් අපි ඔබට මේ අවස්ථාව ලබා දෙන්නේ ඒ හරහා. හැබැයි මේක ව්‍යාපාරයක් විදිහට කරනවා නම් ඒක ඔබේ නිර්මාණශීලීත්වය සහ ඔබේ පිළිවෙල නිමාවට දක්වන ඔබේ සැලකිල්ලත් එක්ක ඔබට හොඳ ව්‍යාපාරයක් කරන්න. ව්‍යාපාරය. ඔතන සිතාර ඔය තියෙන කීටෙක් එකක් ඒ වගේ පොඩි දේවල් හදුවත් අපිට වෙළඳපොළ මේව කරගන්න පුළුවන්. මේ වගේ නිර්මාණයක් කරනකොට දැනුම කොයිතරම්නම් වැදගත්ද කියලා ඔබට දැනුම ඇති. වර්ණ ගැලපීම බලන්න කොයිතරම්නම් ලස්සනයිද. දැන් සාමාන්‍යයෙන් කාන්තාවන් කැමති තමන් අඳින්න, පළඳින, භාවිතා කරන දේවල් තව කවුරුත් කරන්නේ නැත්තන්නේ. ඒක නිසානේ අපි කවුරුත් කරන්නේ නැති නිර්මාණ. ඔව් අපි ආස ඒක එහෙමනේ ඉතින්. ඔව්. දැන් මේ වගේ නිර්මාණ වලට ඒ සුවිශේෂත්වය තියෙනවා. තියෙනවා. අපේ මෙනුවට අපි වෙනස් කරගන්න පුළුවන්. ඒකයි අපේ ඇඳුමේ විදියට අපි යන ඒ පාටි එකේ අනු අපිට අවස්ථාවට වෙනස් කරගන්න පුළුවන්. අනිත් එක එතකොට සිතාර හැමෝම ගේන්නෙත් නෑනේ. අන්න එතකොට විශේෂ වෙනවා. ඔබ පිළිබඳව තියෙන අවධානය යොමු වෙනවා. ටෑගි බෝග දෙනවා නම් මේවා ඉතින් හරි වටිනවා කියලාත් ඔබට හිතෙනවා ඇති. දැන් මේ වගේ දේ උපකරණ වලට වෙළඳපොලේ හොඳ මිලක් තියෙනවා. අපි දන්නවා ජංගම දුරකථන රඳවන පසුම්බි, එහෙම නැත්නම් මුදල් පසුම්බි, මේවලට ලොකු ඉල්ලුමක් තියෙනවා. කොහොමද අපි වෙළඳපළ හදාගන්න? දැන් ඔබතුමිය කිව්වා අපි මේක වෙළඳපළ හොයාගෙන යන්න ඕනේ කියලා. නිර්මාණශීලීත්වය එකතු කරගන්න. ඔව් ඒත් අපිට මෙහෙමයි. දැන් අපිට ගොඩාක් රජයෙන් වැරසටහන් යොදලා තියෙනවා. එතකොට ඒ වගේ කර්මාන්ත අමාත්‍යංශය ඒ වගේ තැන්වලට අපි අපේ නිර්මාණ ඉදිරිපත් කරන්න. දැන් ඔබතුමියත් එහෙම ක්‍රියාදාමයක් එක්ක ඉන්නවා. ඔව් කර්මාන්ත අමාත්‍යංශය හා එතකොට මේ ශිල්ප සභාවේ එකතු වෙලා තමයි අපි මේ දේ ගොඩනගන්නේ. ඔබටත් හොඳ පණිවිඩයක් මේ වගේ කලාවක් හදාරලා නිකම්ම ගෙදර ඉන්නේ නැතුව ඔබේ හැකියාව, දක්ෂතාවය රාජ්‍ය මට්ටමේ අනුග්‍රහකත්වය ලබාගෙන ඔබට හොඳ විවසාවිකයෙක් වෙන්න, එහෙම නැත්නම් ව්‍යාපාරිකයෙක් වෙන්න, නිර්මාණ ශිල්පියෙක් හෝ ශිල්පිනියක් බවට පත් වෙන හොඳ පසුබිමක් මේ වෙනුවට අපේ රටේ තියෙනවා. ඉතින් ඒ පණිවිඩයත් එතුමිය අපිට ලබා දුන්නා. දැන් මේ කලාවට නිර්මාණ හැකියාවේදී අපි ඕනම
මිලක් දීලා භාණ්ඩයක් ගත්තොත් අපි බලනවා ඒක අපි භාවිත කරන කාලෙදී පරිස්සම් කරලා තියාගන්න. ඒකට පැවැත්ම සහ ඒක පිරිසිදු කරගන්න. දැන් මේ නිර්මාණවලට කොහොමද කොයි තරම් ගෙවල් දොරවල් අස් කරත් අපි දන්නවා දූවිල්ල එනවා. ඒව හැමදාම පිහිටන්න ඕනේ. සමහර දේවල් අනිවාර්යෙන් හොදලා පිරිසිදු කරන්න ඕනේ. විශේෂයෙන් මේ අපි මේ මේ ගෙදර සුන්දරත්වයට තියෙන භාණ්ඩ ටික පෙන්නුවානේ. දැන් ටිෂු රඳවණේ වගේ දේවල් අපි පිරිසිදු කරන්න පුළුවන්. ඔව් මේ සිතාර මේ බොහොම වටිනා ප්‍රශ්නයක් ඒක. අපි රින්සෝ දාලා ටිකක් කළා තිබ්බහම අර ඩස්ට් ටික ඔක්කොම යනවා. ආයි අපිට අපේ නිර්මාණයට කිසිම මේ හානියක් වෙන්නේ නැහැ. එහෙමයි. බිම වැටුණත් අපි ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. හොඳයි. අන්න ඒව තමයි වැදගත් වෙන්නේ. ඒ නිසා අපි ඔබට මේ නිර්මාණය දැන් ලබද සතියකදී ඉදිරි කාලයකදී මේ වගේ නිර්මාණයක් කොහොමද පියවරින් පියවර කරන්නේ මේක ටිකක් වැඩිපුර සමාජයේ දකින්න ලැබෙන අත්කම් නිර්මාණයක් නොවන නිසා අපි මෙතුමියට ආරාධනා කරනවා ඉදිරියේදී මෙතුමිය සම්බන්ධ කරගෙන ඔබට මේ කලාව විධිමත් විදිහට හදාරන්න අවස්ථාවක් ලබා දෙන්න. මෙතුමියට කතා කරන්න පුළුවන් වැඩිතරතුරු දැනගන්න පුළුවන් මෙන්න මේ ජංගම දුරකථන අංකයට කතා කරන්න ඔබ. එතකොට ඔව් මෙතුමියට සම්බන්ධ කරගන්න පුළුවන් 07 3 60 70 96 කියන ජංගම දුරකථනයට කතා කරලා ඒ අංකයට කතා කරලා තමාරා සමරනායක මහත්මිය සම්බන්ධ කරගන්න පුළුවන් අත්කම් නිර්මාණ ශිල්පිනියක් විදියට ඉදිරියේදී අපි ලස්සන නිර්මාණයක් කරන්නේ කොහොමද කියලා පියවරෙන් පියවර කියලා දෙමු සිතාර. හොඳයි. එහෙමනම් අපි ඔබට හොඳ අදහසක් ලබා දුන්නේ. දැන් සාමාන්‍යයෙන් අපි උනන්දු වෙන්නේ හැමෝම කරනම කලාවක් හදාරන්න එහෙම නැත්නම් ඒ නිර්මාණ කරලා වෙළඳපොළට ඉදිරිපත් කරන්න. හැබැයි ඔබට හොඳ ආර්ථික වාසියක් ලබා ගන්න පුළුවන් වැඩිපුර පාරිභෝගික භාණ්ඩයක් විදියට සමාජයේ නැති එහෙම නැත්නම් නිර්මාණ අතර ටිකක් අඩුවෙන් වෙළඳපොළේ තියෙන නිර්මාණ කරොත් ඔබේ බලාපොරොත්තු ඉක්මනින් සාක්ෂාත් කරගන්න පුළුවන්. ඒ නිසා තමයි ටිකක් වෙනස් විදිහේ අලුත් හැඩ තියෙන අලුත් වටිනාකමක් තියෙන අත්කම් නිර්මාණ කීපයක් මා අපි ඔබට පෙන්වුවේ අදහසක් විදියට. ස්තුතිවන්ත වෙනවා අද දවසේදී සහභාගී වෙලා බදාදා නුගසෙවන ලස්සන කරන්න හැඩ කරන්න සහ අපිත් එක්ක ඉදිරියේදී එකතු වෙන පොරොන්දු වුණාට. එහෙමනම් යහපත් දවසක් ඔබට ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. ආයුබෝවන්.